ඉතින් පුරුදු විදිහටම ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි පින් කමෙන්ට් එකේ මේකට ඕන CapCut template link එක තියෙනවා. ඔයා එක ක්ලික් කරාම මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මේ යටින් තියෙන use template in CapCut කියන එක එකපාරක් ක්ලික් කරන්න. දැන් ඔයාලට තියෙන්නේ මේ යටින් තියෙන use template කියන එක එකපාරක් ක්ලික් කරන්න. හරි. දැන් මේ වීඩියෝ එකට ඕන ෆොටෝස් ටික සිලෙක්ට් කරගන්න තියෙන්නේ. ඉතින් මේකට ඕනේ ෆොටෝස් 9ක්. ඉතින් ඔයාගේ ෆොටෝස් 9ක් මේ ස්ලොට් වලට එක එක ගානේ සිලෙක්ට් කරගන්න. ඉතින් මම දැන් මේ විදිහට මගේ ෆොටෝස් ටිකක් සිලෙක්ට් කරගන්නවා. දැන් ඔයා මේ නිල් පාටින් ප්‍රිවිව් කියන එක තියෙන්නේ. ඔයා එක ක්ලික් කරන්න එකපාර. හරි. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකේ ටෙක්ස්ට් ටික ඇඩ් කරගන්න. ඉතින් ඔයාලට පේන ඇති මේ ටෙක්ස්ට් කියන එක ක්ලික් කරාම ඔයා මේ වගේ තැනකට එන්නේ. ඉතින් මේ මෙතන ස්ලොට් වගේක් තියෙන්නේ. ඔයා එකින් එක ක්ලික් කරලා ඔයාට අවශ්‍ය විදියට ඔයා ටෙක්ස්ට් ටිකක් ඇඩ් කරගන්න. ඉතින් මම දැන් වෙනම ටෙක්ස්ට් ඇඩ් කරන්න යන්නේ නැහැ. ඔයාට කැමති විදියට ඔයා වීඩියෝ හදද්දී ඔයා ඇඩ් කරගන්න. හරි. ඉතින් දැන් ඔයා මේ වැඩ ටික ඉවර නම් ඔයාට තියෙන මේ උඩින් නිල් පාටින් තියෙන export කියන එක ක්ලික් කරන්න. දැන් ඔයා මේ export without watermark කියන එක ක්ලික් කරන්න. හරි. ඉතින් දැන් ඔයාගේ වීඩියෝ එකත් මේ විදිහට export වෙයි. ඉතින් ඔයාට වෙනම song එකක් ඇඩ් කරන්න ඕන නම් මේකට මම වෙනම recommend කරන්නේ song එකක්. ඔයාට එහෙම song එකක් තියෙනවා නම් මම අනිත් videos වල කරනවා වගේ CapCut එකට ගිහිල්ලා ඔයාට අවශ්‍ය song එකක් ඇඩ් කරගන්න. ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. අලුත් වීඩියෝ එකක් තමයි සුබ දවසක් ඕගොල්ලන්ට. I wanna feel like I'm a new person. I wanna have clear vision and purpose.